ඔයත් ඉතින් ඔයාගේ ෆෝන් එකේ නෙට්වර්ක් යන ඩේටා කාඩ් දාලා රීලෝඩ් දාලා සල්ලි විනාශ කරනවද? එහෙනම් ඔයා මේ බලන්න ඔයාට හරියනම වීඩියෝ එක. එහෙනම් ඔයා තවත් ඒක කරන්න ඕනේ නෑ. පොඩින් පොඩි පැකේජ් එකක් දාලා මුළු මාසෙටම තියෙන ඩේටා පාවිච්චි කරන්න පුළුවන් විදියක් තමයි අද මම මේ වීඩියෝ එක ඔයාලට ගෙනල්ලා තියෙන්නේ. අනිවාර්යයෙන් මතක් කරනවා වීඩියෝ එක ස්කිප් නොකර දිගටම බලන්න. එහෙනම් ඉතින් අපි යන් වීඩියෝ එකට. ඉතින් අද සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා කවිසි ටෙක් නිවුස් චැනල් එකෙන් තව බ්‍රෑන්ඩ් නිව් කන්ටෙන්ට් එකකට. අද ඔයාලට මම මේ කන්ටෙන්ට් එක ගෙනල්ලා දෙන්නේ. ඔයාලත් ඔයාගේ ෆෝන් එකේ ඉන්ටර්නෙට් චැනල් එක ඩේටා කාඩ් දාලා රීලෝඩ් දාලා සල්ලි විනාශ කරනවනේ. ඔයාලා එහෙම සල්ලි විනාශ කරලා 1000 ගණන් 2000 ගණන් දීලා කොච්චර රීලෝඩ් දාගත්තත් ඔයාට ඒ පැකේජ් එක අනිවාර්යෙන් මාසෙට මදි වෙනවා. නැත්තම් ඔයා මාසෙන් පාවිච්චි කරන්න කලින් ඒක ඉවර වෙලා යනවා, මාස භාගයෙන් වගේ ඉවර වෙලා යනවා. ඉතින් ඒකට විසඳුමක් තමයි අද මම මේ වීඩියෝ එක ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අද අපි කතා කරන්නේ VPN එක ගැන. ඉතින් මේ VPN එක හදලා තියෙන්නේ ලංකාවේම සෙට් එකක්. ඉතින් ලංකාවේ සෙට් එක නිසා අවුලක් නෑ, අපිට බය නැතුව මේක යූස් කරන්න පුළුවන්. ඔව් ස්කිප් කරලා යන්න එපා, ඔහොම ඉන්න. මං කියවනේ ඔයාලට මේක ගොඩක් වටින වීඩියෝ එකක් කියලා. ඒක නිසා ඔහොම ඉඳන් වීඩියෝ එක බලන්න. VPN කිව්ව ගමන් හිතාවේ අර අනිත් VPN වගේ කියලා. ඉතින් ඔයාලා යූස් කරනවා ඇති, දැන්ටත් VPN use කරනවා ඇති. ඒ වගේ මේක ස්ලෝ නෑ නෙමෙයි. මේක ඉතින් පට්ටම ස්පීඩ් රුපියල් 100 වගේ නම් ප්ලෑන් තියෙන සුපිරිම VPN නැත්නම් අද මම මේ ඔයාලට ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලත් මේ වීඩියෝ එක අනිවාර්යෙන් දිගටම ස්කිප් නොකර බලන්න කියලා මතක් කරනවා. දැන් ඉතින් අපි තවත් වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොකද්ද මේ අද මම මේ ගෙනල්ලා තියෙන VPN එක කියලා. ඉතින් වීඩියෝ එකට යන කලින් මතක් කරනවා දැන් මේ පහත තියෙන ලයික් බටන් එක ප්‍රෙස් කරලා දාන්න වීඩියෝ එක ලයික් කරලා, නැත්නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පහළ තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් ප්‍රෙස් කරලා තියාගන්න කියලා මතක් කරනවා. මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන වෙලාවේ මගේ චැනල් එකේ සබ්ස්ක්‍රයිබ් 208යි. ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් 100 ආයිමත් ගැහුවා. ඉතින් ඔයාලට ඒකට ගොඩක් thank you. ඉතින් ඔයාලා ඉක්මනට මගේ සබ්ස්ක්‍රයිබ් 100 ගහලා දුන්නා වගේ සබ්ස්ක්‍රයිබ් 1000 ගන්නත් මට උදව් කරાવી කියලා මං හිතනවා. ඉතින් අනිවාර්යෙන් මම ඔයාගෙන් උදව්වක් ඉල්ලනවා. ඔයත් මේ වීඩියෝ බලලා සබ්ස්ක්‍රයිබ් නොකර ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මතක් කරනවා. ඊළඟ ඉතින් අපි දැන් යම් වීඩියෝ එකට. වීඩියෝ එකට ගිහිල්ලා බලමු අද මම මේ ගෙනල්ලා තියෙන VPN එක ගැන. හරි ඉතින් යාළුවනේ ඔයාලා මුලින්ම කරන්න ඕන ඔයා ඔයාගේ ෆෝන් එකේ හරි PC එකේ හරි ඔයා යූස් කරන ඩිවයිස් එක ඔයා යූස් කරන බ්‍රවුසර් එක ඕපන් කරගන්න. මං ඉතින් මගේ Chrome browser එක ඕපන් කරගන්නවා. ඉතින් මේකේ අපි සර්ච් බාර් එකේ සර්ච් කරන්න ඕන Psycho Boy online කියලා. ඉතින් අපි යාළුවනේ මේ විදිහට සර්ච් කරගත්තට පස්සේ මෙතන අපි පළවෙනි සර්ච් රිසල්ට් එකෙන් අපිට පෙන්නනවා Psycho Boy net lk website එක. ඉතින් ඒක ක්ලික් කරගන්න. ඉතින් ඔයාලා මේ psychoboy.online මේ වෙබ් පේජ් එකට යන ලින්ක් එක මම ඔයාලට පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලට ඒකෙන් එන්න පුළුවන්. හරි ඉතින් අපි ඒකෙන් ආවට පස්සේ ඔයාලට මේ විදිහට ආවොත් මේක නැවත උත්සාහ කරන්න දීලා ආයෙමත් යන්න. ඉතින් ඊට පස්සේ කරන්න මෙතන මේ ක්ලයන්ට් ලොගින් කියන එක දෙන්න. හරි ඉතින් යනුනේ ඒ විදිහට ක්ලයන්ට් ලොගින් දුන්නාට පස්සේ මෙතන මේ සයින් අප් කියන බටන් එක ක්ලික් කරන්න. හරි ඉතින් යනුනේ ඊට පස්සේ ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එක දෙන්න. නම දෙන්න. පළවෙනි තැනට නම දෙන්න. දෙවෙනි තැනට ඊමේල් ඇඩ්‍රස් එක දෙන්න. තුන්වෙනි WhatsApp number එක ඉල්ලනවා ඒක දෙන්න. හතරවෙනිට අපේ පාස්වර්ඩ් එක දෙන්න. මම මේ දැනට මම මේක රෙජිස්ටර් වෙලා ඉන්න නිසා තමයි මගේ මේ විදිහට පෙන්නන්නේ. ඉතින් ඒ විදිහට ඔයා පළවෙනි එක නම දීලා, දෙවෙනි එකට ඊමේල් ඇඩ්‍රස් එක දීලා, තුන්වෙනි එකට WhatsApp number එක දීලා, හතරවෙනි එකට ඔයාලා ඔයාගේ පාස්වර්ඩ් එක දුන්නට පස්සේ මෙතන මේ සයින් අප් කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් ඒ සයින් අප් කියන බටන් එක ක්ලික් කරගත්තට පස්සේ අපිට අපේ Gmail එකට මෙයාලගෙන් Gmail එකක් එනවා. ඊට පස්සේ ඒක ඔයා ඕපන් කරගන්න. මං ඉතින් මගේ Gmail එක මේ විදිහට ඕපන් කරගන්නවා. මගේ Gmail එකට ඉතින් දැන් එන්නේ නෑ. මං කලින් ආපු එක, මට කලින් ආපු එක මං ඔයාලට පෙන්නන්නම්. මොකද මං මේක කලින් ඇකවුන්ට් එක හැදුවනේ. හදලා මං යූස් කරන නිසා දැන් ඔයාලට පෙන්නන්න විදියක් නෑ, ආයි සයින් ඉන් වෙන්න බෑ. ඒ නිසා මං මට කලින් ආපු එක පෙන්නන්නම්. ඔයාලා මේ විදිහට කරගන්න. හරි ඉතින් ඔයාලා මේ විදිහට Gmail එක ඕපන් වුණා. මෙතන මේ තියෙන උඩින්ම ඔයාලට Psychonet LK කියලා. ඉතින් ඒක ක්ලික් කළා. ඒ ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ විදිහට ලින්ක් එකක් ඇවිල්ලා Psychonet LK එකෙන්. ඒ ලින්ක් එක ක්ලික් කරාට පස්සේ ඔයා නිව් ටැබ් එකක් ඕපන් වෙලා ඒ නිව් ටැබ් එකේ වැටෙනවා වෙරිෆයි කියලා. හරි ඉතින් වැටෙනවා try verifying your email again කියලා තියෙනවා. ඉතින් මම මේක කලින් මේ වුණා නිසා තමයි මට මෙහෙම වැටුනේ. නැත්තම් මේ කලින් මට වැටුණා වෙරිෆයිඩ් කියලා. ඔයාලට එහෙම වෙරිෆයිඩ් කියලා වැටෙනවා අනිවාර්යෙන්. ඉතින් ඊට පස්සේ ආයි කරන්න ඕන ඔයා Psychonet LK website එකට යන්න. ඒකට ගිහිල්ලා මෙතන මේ යට තියෙන start free trial කියලා මේ තමිලු පාටින් තියෙන අර බටන් එක ඒක ක්ලික් කරන්න. හරි ඉතින් යාළුවනේ ඒක ක්ලික් කරලා මෙතන තියෙනවා සිංගප්පූරු A කියලා සර්වර් එකක්. මෙතන තියෙනවා සිංගප්පූරු B කියලා සර්වර් එකක්. ඉතින් මෙතන සිංගප්පූරු A කියන සර්විස් එක ඕපන් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට Mobitel, Airtel, Hutch ඒ තුන විතර සිංගප්පූරු A service එකේ තියෙන්නේ. ඉතින් මෙතන සිංගප්පූරු B service එකේ තියෙන්නේ. හරි ඉතින් යාළුවනේ ඒකට ආවට පස්සේ තියෙනවා SLT Fiber, SLT Zoom, Dialog Education Hub කියලා. ඉතින් ඒ තුන තියෙනවා සිංගප්පූරු B එකේ. ඉතින් ඔයාට මෙතනින් සිංගප්පූරු A service එක කනෙක්ට් කරගන්න ඕන නම් මෙතන කනෙක්ට් නව් දෙන්න. කරලා නම දුන්නාට පස්සේ අපිට මේ විදිහට ආයි අර ටික බලා ගන්න පුළුවන්. ඉතින් මගේ සිම් එක මොබිටෙල් නිසා මම මෙතන මොබිටෙල් දීලා මෙතනින් තෝරගන්නවා. මෙතන මේ දවස් 3ක ෆ්‍රී ට්‍රයල් එකක් අපිට දීලා තියෙන. ඉතින් මේ විදිහට ගත්තම දවස් 3න් යූස් කරන්න පුළුවන්. ඉතින් මේක වැඩි ස්පීඩ් නෑ. ඔයාලට හරියන එක තමයි ඉතින් මෙතනිනුත් බැක් වෙලා ආයෙමත් සයිකෝනෙට් LK home page එකට ගිහිල්ලා ආයෙමත් මේ විදිහට සයිකෝනෙට් LK home page එක ඕපන් කරගෙන මෙතනින් එයා ආයෙමත් අර විදිහට එනවා යාළුවනේ. ඉතින් ඒක මේ ඇඩ් බ්ලොක් එක ඔන් වෙලා තියෙන නිසා යාළුවෝ එහෙම වෙන්නේ. ඉතින් දැන් ඔෆ් කරාට ඒක හරියන්නෙත් නෑ. හරි ඉතින් යාළුවෝ ඊට පස්සේ මෙතනින් සයිකෝ net LK website එකේ පොඩ්ඩක් යට ගියාට පස්සේ අපිට මේ විදිහට මේ පැකේජ් ටික බලා ගන්න පුළුවන්. ඉතින් මේ කියලා දෙන රුපියල් 150 GB 100ක් දෙනවා කියලා. මේක රුපියල් 200 GB 150ක්, මේක රුපියල් 350 GB 300ක්, දැන් රුපියල් 1200 1 ටෙරාබයිට්, රුපියල් 500 අන්ලිමිටඩ්, රුපියල් 5500ට අවුරුද්දක් 1 year unlimited තියෙනවා. ඉතින් ඔයාලා මෙතනින් කැමති ප්ලෑන් එක තෝරගෙන මං ඉතින් දැනට රුපියල් 500 ප්ලෑන් එක තෝරන්නම්කෝ. ඉතින් මෙතන කැමති ප්ලෑන් එක තෝරගෙන මෙතන අපි select ISP backbone කියලා තියෙනවා. ඒක ක්ලික් කරාට පස්සේ අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් අපිට ගන්න ඕන එක. ඔයාලා මෙතන ඩයලොග් ඕන නම් ඩයලොග්, එයාටෙල් ඕන නම් එයාටෙල්, හච් ඕන නම් හච්. ඔයාලට ඕනම එක මෙතනින් දීලා මෙතන මං SLT Mobitel නිසා මං SLT Mobitel දෙනවා. ඉතින් ඒක දීලා ඊට පස්සේ ඔයාගේ ෆුල් නේම් එක ඉල්ලනවා. ඉතින් මං මගේ ෆුල් නේම් එක මේ විදිහට දී ගන්නවා. ඊට පස්සේ ඔයාගේ මෙතනින් දෙන්න ඕන WhatsApp number එක. ඔයාගේ ෆෝන් එකේ නම්බරේ, නිකන් කෝල් කරන නම්බරේ නෙමෙයි, WhatsApp number එක, WhatsApp හදලා තියෙන WhatsApp number එක මෙතනට දෙන්න. මොකද මෙයාලගේ මෙතනින් ගියාට පස්සේ කෙලින්ම යන්නේ WhatsApp එකට. WhatsApp එකෙන් ඊට පස්සේ ඔටෝ මැසේජ් එකක් අපිට රයිට් වෙලා තියෙනවා. ඒක අපිට සෙන්ඩ් කරාට පස්සේ තමයි ඒ කට්ටිය අපිට රිප්ලයි එකක් ඇවිල්ලා අපිට පැකේජ් එක බයි කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා මෙතන ඔයාලගේ WhatsApp number එක දාගන්න. WhatsApp number එක දාලා මෙතන establish connection කියලා ඒක දෙන්න. ඒක දුන්නාට පස්සේ ඔයාලා කෙලින්ම යන්නේ WhatsApp එකට. WhatsApp එකේ මෙයාලගේ WhatsApp number එකට ඔටෝ මැසේජ් එක ටයිප් වෙච්ච මැසේජ් එක සෙන්ඩ් කරන්න ඕන. සෙන්ඩ් කරාට පස්සේ ඒ කට්ටියෙන් අපිට රිප්ලයි එකක් එනවා ටික වෙලාවක් ඇතුළත. දාපු ගමන් එන්නේ යාළුවනේ. ටික වෙලාවක් ඇතුළත රිප්ලයි එක ආවට පස්සේ එයා කියයි වෙන්න ඕන දේ, කරන්න ඕන විදිය ඔක්කොම කියලා දෙයි. ඉතින් අපි මේකේ මේ ඇප් VPN එක කනෙක්ට් කරගන්න ඇප් එකක් තියෙන හැම එකේම. ඉතින් මේකේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඔයා ෆෝන් එකේ කියනවා නම් මෙතන අයිනේ තියෙන ඉරි කෑලි තුන ක්ලික් කරලා ඉරි කෑලි තුන ක්ලික් කරාට පස්සේ මෙතනින් පහළට මේ ටික මේ මෙතන තියෙන good VPN monetization ඒ ටික මෙතන පහළට මේ විදිහට වැටෙනවා. ඉතින් එතන යට තියෙන ඩවුන්ලෝඩ් PC එක නම් මෙතන ඩවුන්ලෝඩ් කෙලින්ම තියෙනවා බලා ගන්න පුළුවන්. එතන ඩවුන්ලෝඩ් ක්ලික් කරාට පස්සේ හරි ඉතින් යාළුවනේ එතන ඩවුන්ලෝඩ් ක්ලික් කරාට පස්සේ මේ විදිහට ඔෆිෂියල් ඩවුන්ලෝඩ්ස් කියලා පෙන්නනවා. මෙතන Windows desktop එකට මෙතන net mod sign 64 තියෙනවා, බිට් 64 තියෙනවා, බිට් 32 තියෙනවා. ඉතින් ඔයාගේ PC එකේ බිට් ගාන බලලා මෙතනින් PC එකට හරියන එක ඩවුන්ලෝඩ් කරගන්න. මෙතන ඩවුන්ලෝඩ් 14 බිට් දුන්න ගමන් ඔයාලගේ ඩ්‍රයිව් එකට යනවා. ඩ්‍රයිව් එකෙන් මෙතන ඩවුන්ලෝඩ් anyway කියලා දෙන්න. ඒක දුන්නාට පස්සේ ඔයාලා මෙතන ඩවුන්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් Android එකට ගන්න ඕන කට්ටිය මෙතන Android වලින් ගිහිල්ලා මෙතන get on Google Play ගියාට පස්සේ ඔයාලට ඒකෙන් ගන්න පුළුවන් ඇප් එකේ නම Netmod. Netmod කියලා Play Store එකේ සර්ච් කරත් අපිට මේක බලා ගන්න පුළුවන්. ඔයාලා iPhone user කෙනෙක් නම් iPhone එකටත් මේ කට්ටිය මේක දීලා තියෙනවා. ඉතින් iPhone එකෙත් අපිට App Store එකේ සර්ච් කරාට පස්සේ Netmod කියලා නැත්තම් NPP Tunnel කියලා දෙකෙන් ඕන එකක් ගැහුවට පස්සේ අපිට මේ විදිහට App Store එකෙත් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් ගියාට පස්සෙත් App Store එකට කෙලින්ම ගිහිල්ලා ඔයාගේ ෆෝන් එකේ එතනින් ගන්නත් පුළුවන්. ඒ විදිහට තමයි ඉතින් වෙන් කරගන්න. ඊට පස්සේ එයාලගෙන් පැකේජ් එක ගත්තට පස්සේ එයාලා පැකේජ් එකට ඕන සර්වර් එක දේවි. ඊට පස්සේ එයාලා කරගන්න ඕන විදියත් කියලා දේවි. නැත්තම් එයාලා වීඩියෝ එකක් දාවි. එයාලගේ වීඩියෝ එවනවා අපිට. ඉතින් ඒක බලලා ඔයාට එතනින් හරි ඉතින් යාළුවනේ අද මම මේ ඔයාලට ගෙනාපු වීඩියෝ එක ගොඩක් වටිනවා ඇති කියලා මං හිතනවා. ඉතින් කොහොමද මං අද ගෙනාපු VPN එක? VPN එක ගැන කෙටි අදහසක් පහළින් කමෙන්ට් කරගෙන යන්න. ඉතින් ඔයාලට මගේ අහන්න තියෙන ප්‍රශ්නයක් හරි ඕනම දෙයක් පහළින් කමෙන්ට් කරගෙන යන්න. නැත්තම් මගේ WhatsApp number එක දෙනවා. WhatsApp number එකට අනිවාර්යෙන් මැසේජ් එකක් දාන්න. ඉතින් මගේ WhatsApp channel එක, Facebook page එක, TikTok page එක, Instagram page එක පහළ description එකේ links දාලා තියෙනවා. ඒවටත් ඇඩ් වෙන්න කියලා මතක් කරනවා. එහෙනම් ඉතින් අද මම මේ ගෙනාපු වීඩියෝ ගොඩක් වටිනවා ඇති කියලා මං හිතනවා. එහෙනම් ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අද මම සමුගන්නවා. මම කවිෂ කවින්ද. ඔයාලා හැමෝටම සුබ දවසක්. Yeah, that really gonna welcome Kavisha Technics. Yeah! Tech world එකට welcome.